අයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි Illustrator episode එකේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙලා තින්නේ. අපි මේ 7 වෙනි වීඩියෝ එකෙන් කතා කරමු. මම ඔයාලන්ට කලින් වීඩියෝ එක කිව්වා colors ගැන කරද්දි colors ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම් කියලා. color mode ගැන colors ගැන වෙනම වීඩියෝ එකක් ගෙන්නම් කියලා කිව්වා. ඒ වීඩියෝ තමයි මේක. අපි බලමු colors ගැන color mode මොනවද? වෙනස්කම් මොනවද? ඒවා යොදාගන්නේ මොන වගේ අවස්ථාවලද කියලා බලමු. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝ පොඩි කාලේ ඉඳන්ම දන්න දේ තමයි colors පාට වර්ග. ඔයගොල්ලෝ ගොඩක් පාට වර්ග දැකලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දැකලා නැති පාටක් තියෙනවා. මේ එකම පාටේ ඒකේ එක විදිහට colors බෙදලා තියෙනවා. අපි කතා කරමු අද RGB CMYK color mode මොනවද කියලා. අපිට මේ Illustrator, Photoshop ඒ වගේ මේ හැම එකකටම අපිට ඕන වෙනවා RGB CMYK කියන color mode. අපි බලමු color mode වෙනස් කරන්නේ කොහොමද? ඒ වගේම colors change කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් මේ විදිහට shape ටිකක් දැනගන්න. මේ shape එක දැන් select කරලා ඔයාලට පුළුවන් මෙතනින් ඒ color fill කරගන්න. මේක තමයි color fill කරන තැන. නැත්නම් ඔයාලට මෙතනින් double click කරලා color fill කරගන්න පුළුවන්. ඔයාලට කැමති color මෙතනින් කැමති color code එකක් අපිට මෙතන දීලා කැමති color එකක් ගන්න පුළුවන්. මෙතන දැනට ඔයාලට පේනවා මේ චුට්ටක් දශමයක් වෙනස් කරත් ඇති code එක වෙනස් වෙනවා. මෙතන colors විශාල ගණනක් තියෙනවා. විශාල සංඛ්‍යාවක් මෙතන colors තියෙනවා. චුට්ටි දශමයක් වෙනස් කරපු ගමන් color mode වෙනස් වෙනවා. colors එක වෙනස් වෙනවා. code එක cancel කරලා අපි බලමු දැන් මෙන්න මේ මම හදලා තියෙන ආර්ට්බෝඩ් එක සහ මේ හදලා තියෙන දේවල් ඔක්කොම RGB color mode එකෙන් තමයි හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ Illustrator වල වැඩ කරද්දී ඔයගලන්ට හදපු color mode එක වැදගත් වෙනවා. මොකද ඔයා print කරන විදිය ෆයිල් එකක් නම් හදන්නේ. ඔයා print කරනවා කර banner එකක් වගේ හදනවා නම් ඔයාට ඒකට RGB තියලා බෑ. ඔයාට ඒකට CMYK ඕන. මොකද print කරද්දී RGB වලින් print කරොත් color වෙනස් වෙන්න පුළුවන්. අපි පාවිච්චි කරන්නේ CMYK කියන color mode එක. ඔයා හදන මේ ආර්ට්බෝඩ් එකේ වැරදිලා හරි ඔයාලට වැරදිලා හරි RGB select ඔයා දැන් banner එකක් select කරනවා design කරනවා නම් ඔයාට ඕන CMYK color mode එක. ඔයාට වැරදිලා හරි RGB color mode එක select කරලාද කියලා අපි දැනගන්න මෙතන උඩ තියෙනවා මම මේ හදලා තියෙන test කියන ෆයිල් එක. මේක ඉස්සරහා තියෙනවා RGB preview කියලා. RGB preview කියන්නේ මේක RGB වලින් හැදිච්ච ආර්ට්බෝඩ් එකක්. මේක හැමදේම RGB CMYK නෙමෙයි. ඔයාලට මේක print කරන්න බෑ. print කරොත් colors වෙනස් වෙනවා. ඒ හින්දා දැන් මේක අපි CMYK කරගන්න ඕන. අන්න මේක කොහොමද කරන්නේ කියලා. මේකට යන්න ඕන file කියන එකට. file වලට ගිහිල්ලා මේක යටට ගියාට පස්සේ මෙතන තියෙනවා document color mode කියලා. document color mode එක මෙතන තියෙන RGB color මම ඔයාලට කිව්වා මෙතන preview එකේ තියෙන්නේ RGB කියලා. අපි ආයි file වලට ගිහිල්ලා document color mode ගියා. මෙතන CMYK select කරා. select කරපු ගමන් මේක CMYK preview එකක් වෙනවා. දැන් මේක CMYK. ඔයාලට පේන්න ඇති colors වෙනස් වෙච්ච විදිය. RGB තිබ්බේ ඒක CMYK වුණා. මේ CMYK උනාට පස්සේ ඔයාලට පේනවා මේ colors වෙනස් වෙනවා. අපි print කරා නම් අපි දාලා තිබෙන නිල් පාට නෙමෙයි අපිට හම්බෙන්නේ. මෙන්න මේ color එක තමයි අපිට හම්බෙන්නේ. මේක තමයි CMYK සහ RGB වල වෙනස. අපි RGB ගන්න ගොඩක් වෙලාවට මොකක් හරි ස්ක්‍රීන් එක වගේ පෙන්වනවා විතරයි. අපි print කරලා ගන්නවා නම් අපි හැම වෙලාවෙම CMYK තමයි පාවිච්චි කරන්නේ. අපි banner එක design කරනවා නම් poster එක design කරනවා නම් හැම වෙලාවෙම CMYK color mode තෝරගන්න අනිවාර්යයෙන්ම තෝරගන්න වෙනවා. මොකද colors වෙනස් වෙනවා. අපි දැන් මේක ආයි file වලට ගිහිල්ලා document color mode එකේ RGB තෝරමු. දැන් ඔයාලට පේනවා RGB preview මම select කරා. අයගෙන් RGB තමයි color mode දුන්නේ. දුන්නට මෙතන colors කිසි වෙනසක් වුණේ නැහැ. ඒ කිසි වෙනසක් වුණේ නැත්තේ CMYK වල ඉඳන් RGB කරාට colors වෙනස් වෙන්නේ නැහැ. දැන් මේක මම select කළා අන්තිම blue color එක දාන්න ගියාට එන්නේ CMYK වල ඉඳන් RGB වලට එද්දි color mode එකේ වෙනස ඔයාලට තේරෙන්නේ නැහැ. ඉස්සෙල්ලා වෙනස ඔයාලට පේන්නේ නැහැ. මොකද RGB වල ඉඳන් CMYK වලට ගිහිල්ලා තමයි දැන් මෙතනයි ෆයිල් වලට ගිහිල්ලා මේ color mode CMYK දැම්ම කියලා ආයි වෙනසක් වෙනවට පේන්නේ නැහැ. මොකද දැන් තියෙන්නේ CMYK තමයි. මේ CMYK වල තියෙන color එකම තමයි අපි RGB කරත් එන්නේ.
අපිට ඕන විදිහට කලින් පාට ගන්න නම් එතන ෆයිල් ගිහිල්ලා කලර් මෝඩ් එක වෙනස් කරාට එන්නේ නැහැ. ඒක අපේ මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඩබල් ක්ලික් කරලා නිල් පාට මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕනේ. එතකොට තමයි අපේ RGB preview එක එන්නේ. දැන් අපි මේක ආයි ෆයිල් වලට ගිහිල්ලා කලර් මෝඩ් එක CMYK කරපු ගමන් වෙනස් වෙනවා. ඒක තමයි මෙතන තියෙන වෙනස. හොඳයි අද වීඩියෝ එක මෙතනින් අපි ඉවර කරමු. වීඩියෝ එකේ හොඳ නරක මම ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පලින් කමෙන්ට් එකක් දාන්න. මතක තවර තවත් subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එකත් click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. මොකටම සුබ දවසක්.